ජීවිතේ කියන්නේ නිකන් හීනයක් විතරද? එහෙනම් මේක නොනවතින රෝදයක්ද? අහපන්. මම කියන්නම් මේ සසරේ හැටි. Yeah. ඉපදෙනවා මැරෙනවා මේක සසර පුරුද්දක් හඹා යනවා ආසාවන් පිටුපස ඒකයි විරුද්ධත්වයක් පබොඩින් ඇතුලේ ගින්නක් ලේ ධාතුව සින්නක් අපි හැමෝම රූකඩ මේ සසර කියන්නේ මැජික් එකක්. සල්ලි පස්සේ දිවට හිතේ නෑනේ සැනසුමක් ඇස් පිය වුණු දාට නෑනේ අරන් යන වස්තුවක්. අම්මා තාත්තා මුදරුවෝ ඔක්කොම තාවකාලිකයි මේ ලෝකේ අපි ආපු ගමන ඇත්තටම මාරාන්තිකයි. සංසාරේ අපි අතරමං වෙච්ච හීනයක්. ජීවිතේ කියන්නේ වේදනාව පිරුණු ගීතයක්. යනවා එනවා ආයෙ එනවා මේක ඉවරයක් නැති ගමනක් හොයනවා තවමත් අපි නිවී සැනසෙන එකම මාවතක්. කර්මය පස්සෙන් එනවා හරියට හෙවණැල්ල වගේ. කරපු පව් පින්වල ඵලදාව ලැබෙයි අද වගේ. මොහොතක් හිතපන් මේ සටන කා වෙනුවෙන්ද අවසානයේ තනි වෙන බව උඹට තාම තේරුනේ නැද්ද? හීන පොදි බැඳන් මිරිඟුව පස්සේ දුවනවා. ඇත්ත නොපෙනි මුලවේ තව තව ගිලෙනවා. හිත පාලනය කරගනින් ඒකයි නියම නිදහස. සසරෙන් මිදෙන්න නම් දකින්න ඕනේ සත්‍යය සහස. සංසාරේ අපි අතරමං වෙච්ච හීනයක්. ජීවිතේ කියන්නේ වේදනාව පිරුණු ගීතයක්. යනවා එනවා ආයෙ එනවා මේක ඉවරයක් නැති ගමනක් හොයනවා තවමත් අපි නිවී සැනසෙන එකම මාවතක්. සංසාරේ අපි අතරමං වෙච්ච හීනයක්. ජීවිතේ කියන්නේ වේදනාව පිරුණු ගීතයක්. යනවා එනවා ආයෙ එනවා මේක ඉවරයක් නැති ගමනක් හොයනවා තවමත් අපි නිවී සැනසෙන එකම මාවතක්.